මීට දවස් කිහිපයකට කලින් Samsung ලා එයාලගේ අලුත්ම flagship series එක වන S24 කියන series එක රිලීස් කරා. ඉතින් S22 S23 versions වල ආව designs වලට සමාන design එකක් තමයි මේ පාරත් දීලා තියෙන්නේ. හැබැයි S24 Ultra එකට මීට මාස කිහිපයකට කලින් රිලීස් වෙච්ච Apple ලගේ Apple iPhone 15 Pro කියන ෆෝන් එකේ පොඩි ෆීචර්ස් ටිකක් කොපි කරලා තියෙනවා. ඒ වගේම S24 Ultra ෆෝන් එකට වෙන කිසිම flagship ෆෝන් එකක නැති AI features ගොඩාරියක් මේ වාර ඇඩ් කරලා තියෙනවා. Google සමගමත් එක්ක කම්බයින් වෙලා. ඉතින් මොනවද කියලා අපි කතා කරමු අද වීඩියෝ එකෙන්. මම ටෙක් වේදෝ. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්න කලින් කිව්වනේ S24 Ultra එකට 15 Pro එකේ පොඩි features ටිකක් කොපි කරලා තියෙනවා කියලා. ඉතින් ඒ තමයි මේ titanium body එක. ඉතින් ඔයාලා දන්නවා iPhone 15 Pro එකට මේ උඩ titanium body එකක් තමයි යාලා ඇඩ් කරේ. ඉතින් හොඳ look and feel එක ෆෝන් එකට ලැබෙනවා. ඒ ෆෝන් එකේ durability එක වැඩි කරන්න. ඉතින් ඒකම ඒ titanium body එකම ඒ titanium color එකම ඔන්න S24 Ultra ෆෝන් එකටත් Samsung සමාගම දීලා තියෙනවා. ඉතින් ඒක තමයි කිව්වේ මේක Apple ලගින් කොපි කරා කියලා. ඉතින් කවුරු මුලින් කොපි කරා කියලා අපි දන්නේ නැහැ. හැබැයි කොහොම හරි ඔන්න Samsung S24 Ultra කියන ෆෝන් එකට මෙන්න මේ titanium body එක දීලා තියෙනවා. ඉතින් මේක Ultra එකට විතරයි. S24 series එකේ Samsung S24 කියලා එකක් ආවා. ඒ වගේම S24 Plus කියලා එකක් ආවා. ඒ දෙකට මේ titanium body එක නැහැ. ඉතින් ඒ ෆෝන් දෙක සුට්ටක් කතා කරොත් ඔයාලට පේනවා ඇති නිකන් iPhone එකකට සමාන look and feel එකක් තමයි ඒකේ තියෙන්නේ. edges curve කරලා iPhone එක පැත්තෙන් බලලා තියෙන feel එකම තමයි මේ පාර 24 එකට සහ 24 Plus එකට දීලා තියෙන්නේ. ඉතින් ඒ වගේම Ultra එකේ හැම ඩිසයින් එකක් නෙවෙයි නිකන් ෆොටු වගේ ඩිසයින් එකක් දීලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අර Sony Xperia ෆෝන් වල තියෙන ඩිසයින් එක වගේ තමයි මේක දීලා තියෙන්නේ මේ පාර. ඉතින් ඒ කොහොම වුණත් guys මේ 24 සහ 24 Plus කියන ෆෝන් එකට සාපේක්ෂව 24 Ultra එකේ features ගොඩාරියක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ series එකේ ආව හැම ෆෝන් එකකටම අර always on display කියන concept එක 15 Pro ලගේ ආව always on display කියන concept එක මේ ෆෝන් වලටත් දීලා තියෙනවා. ඉතින් ඒ කොහොම වුණත් මම කිව්වා වගේම වෙන flagship ෆෝන් වල නැති AI පවසුකම් ගොඩාරියක් මේ පාර මේ ෆෝන් එකට ඇඩ් කරලා තියෙනවා. අපි ඉතින් බලමු මොනවාද ඒ AI features කියලා. ඉතින් AI features එක කතා කරන්න කලින් කියන්න ඕනේ guys මේ පාර ඒ කියන්නේ මේ 2024 අවුරුද්දේ S24 ෆෝන් series එක රිලීස් කරේ Samsung සමාගම සහ Google සමාගම කම්බයින් වෙලා. ඉතින් ඔයාලා ඒක ඉවෙන්ට් එක බලුවා නම් ඒක දකින්න ඇති. ඉතින් ඒ හින්දා මේ පාර ගොඩක්ම software improvement එකක් අපිට බලා ගන්න පුළුවන් S24 series එකේ. ඉතින් ඒ වගේ මේ කතා කරන හැම AI feature එකක්ම Google ලත් එක්ක කම්බයින් වෙලා කරපුවා. ඉතින් ඒ වගේම Google ලත් එක්ක මේ පාර කම්බයින් වෙලා තියෙන හින්දා ඔයාට Google's ලගේ major updates ඒ කියන්නේ Google කෙලින්ම Google updates එන්නේ. අන්න ඒ update අවුරුදු 7ක් දක්වා ඔයාට මේ ෆෝන් එක අද ගත්තාම අවුරුදු 7ක් යනකම් වැඩ කරනවා. ඒ කියන්නේ 2024 assemble කරපු ෆෝන් එකක් ගත්තොත් 2030 අවසන් වෙනකම්ම ඔයාට එන major updates ටික වගේම security patches වගේ දේවල් ඔයාට මේ ෆෝන් එකේදී හම්බෙනවා. ඉතින් AI features ගැන කතා කරොත් මේකේ තියෙනවා guys photo edit එකක්. ඉතින් ඔයාට පුළුවන් ඔයා ගන්න ෆොටෝ එකක් මේ ඇදයි නම් ඒක පුළුවන් ඔයාට මේ වගේ crop කරලා ඒක සේව් කරන්න. සේව් කරද්දී අර වටේ හිස් වෙන තැන් තියෙනවානේ. අන්න ඒ ටික මේ විදිහට ඔටෝමැටිකලි ජෙනරේට් වෙනවා. ඉතින් මේක තමයි මේ ෆොටෝ එඩිට් එකකින් වෙන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔයාලා Adobe Photoshop වල ආව generative fill option එකෙන් දකින්න ඇති. ඉතින් ඒ වගේ feature එකක් මෙන්න මේ පාරත් S24 Ultra එකෙන් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම අර Photoshop වල තිබ්බ features ගොඩක් අපිට මේ ෆෝන් එකේ තප්පර කිහිපයක් ඇතුළත කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති Pixel 8 එකේ මෙන්න මේ feature එක ආවා. ඒ තමයි object remove එක. ඔයාට ඕන ෆොටෝ එකක් ගහලා ඒ ෆොටෝ එකේ මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් වල රිමූව් කරන්න ඕන නම් පොඩ්ඩක් ඒක සර්කල් කරලා ඒක ඒ AI එකට දුන්නාම මේක ඔටෝමැටිකලි රිමූව් කරනවා. ඉතින් ඒක මේ පාර Samsung S24 එකටත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම තව ෆීචර් එකක් තියෙනවා clear calling කියලා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් noise තියෙන තැනක වගේ කතා කරනවා නම් කාත් එක්ක හරි call එකකින් එතකොට ඔයාගේ noise එකයි හැමදේම එයාට capture වෙනවා. ඉතින් ඒව නැතුව ඔයාගේ voice එක විතරක් මෙන්න මේ AI feature එක on කරගත්තොත් එයා detect කරගෙන එයාට මේ noise එක cancel කරලා automatically AI එක through ඔයාගේ voice එක විතරක් clearly අනිත් පැත්තට දෙනවා. ඉතින් මේකත් මීට මාස කිහිපයකට කලින් release වෙච්ච Google Pixel 8 Pro ෆෝන් එකේ තිබ්බා. ඉතින් ඒ features තමයි Samsung S24 එකටත් දීලා තියෙන්නේ. ඉතින් හැබැයි ඒ ෆෝන්ස් වල නැති features කිහිපයකුත් ඔන්න අපි කතා කරන්න ලෑස්ති වෙනවා. ඉතින් Samsung ලා අලුතෙන් හඳුන්වා දුන්නා circle to search කියලා ඔන්න option එකක්. මේක තනිකර AI වලින් වැඩ කරන්නේ සහ මේක Samsung සහ Google දෙක combine වෙලා වැඩ කරන හින්දා Google image search එක හරහා තමයි මේ දේ සිද්ධ වෙන්නේ. ඉතින් හරියටම කිව්වොත් ඔයා ගහන ෆොටෝ එක ඉතින් ඔයගේ
කැමරාවෙන්ම ගන්න ෆොටෝ එකක් වෙන්න ඕනේ නැහැ. ඔයා වෙබ් බ්‍රවුස් කරද්දී නැත්නම් ඔයාට FB එකේ දැක්ක ෆොටෝ එකක් ඔයාට මේ ෆොටෝ එක ගැන තව විස්තර දැනගන්න ඕන නම් ඔයාට තියෙන මේ ෆොටෝ එක උඩ සර්කල් එකක් අනින්න විතරයි. ඉතින් ඒක ඔයා මේ AI features on කරගත්තට පස්සේ home button එක මේ විදිහට ඔබාගෙන හිටියා මේ වගේ pop up එකක් එනවා නිකන් නිල් පාටට. ඔයාට ඕන object එක මේ විදිහට round එකක් ඇන්දට පස්සේ automatically ආයෙක detect කරගෙන ඒක Google search engine එක හරහා Google image search එක හරහා ඔයාට දෙනවා මේකෙදි ඔයාට Google එක හරහා මේකේ දීලා තියෙන photos මේකට සමාන කරන photos ඔයාට මේ විදිහට පෙන්නනවා. ඉතින් හරියට අර Google lens එක පාවිච්චි කරනවා වගේ ඔයා දකින ඕනම ෆොටෝ එක විස්තර ඔයාට මෙතනින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් Google Translate එකත් එක්ක එකතු වෙලා ඔන්න තව feature එකක් add කරලා තියෙනවා. ඒ තමයි live translate. ඉතින් ඔයා කාත් එක්ක හරි call එක ඉන්නවා නම් ඔයාට වෙන language එකක් ඔයා කතා කරන එක වෙන language එකක් විදිහට convert කරන්න පුළුවන් call එකේ ඉඳීම. ඉතින් ඔයාට බැරි language එකක් මේ විදිහට අනිත් කෙනාට ඇහෙන විදිහට එයා කතා කරන එක ඔයාට උන language එක විදිහට ෆොටෝ ඒ කියන්නේ lively translate වෙන option එකකුත් ඔන්න දීලා තියෙනවා. ඒ කියන්නේ මේක තනිකර AI එකකින් වැඩ කරන්නේ. ඉතින් මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් French to English කොහොමද මේක අස්සන generate වෙන්නේ කියලා. Bonjour, je m'appelle Alex. Hello, my name is Alex. ඉතින් ChatGPT use කරපු නැති කෙනෙක් මෙතන නැතුව දෙනේ. ඉතින් ChatGPT එක හරහා අපිට කරන දේවල් ඔන්න අපිට Samsung S24 series එකේලොත් කරන්න පුළුවන් notepad එක පාවිච්චි කරලා. ඉතින් ඔයා type කරන ලොකු සමහරක් type කරා කියමුකෝ ලොකු essay එකක් paragraph ටිකක්. ඉතින් ඔයාට ඒ ටික select කරලා ඉවර වෙලා මේකේ පොඩි summarize එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාට මේ format එක වෙනස් කරන්න පුළුවන් text වල format එක ලස්සට ගන්න පුළුවන් capitalize කරන්න පුළුවන්. ඉතින් ඒවා automatically තමයි සිද්ධ වෙන්නේ AI එක through. ඉතින් ඒ වගේම ඔයාට මේකේ spell check කරන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ හැමදේම ChatGPT එකකින් කරපු දේවල් නේ. ඉතින් ඔයාට ඒකම ඔන්න S24 series එකලුත් කරගන්න පුළුවන් වෙනම third party AI එකක් නැතුව කෙලින්ම Samsung Note කියන feature එක through. ඉතින් දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති Google ලගේ Google Pixel කියලා brand එකක් තියෙද්දිත් ඇයි Samsung වලට මෙච්චර features මෙයාලා දුන්නේ කියලා AI එක connect කළා. ඉතින් මේකට හේතුව guys ඔයාලා දන්නවා ඇති Microsoft එක සහ ChatGPT දෙක එකතු වෙලා Google සමාගමට against විදියට වැඩ කරනවා. ඉතින් Google search engine එකෙන් දේවල් search කරනවට වඩා ගොඩක් දෙනෙක් දැන් ChatGPT එකෙන් දේවල් අහන්න පුරුදු වෙලා තියෙනවා. ලංකාවේ නැති වුණත් පිට රටේ හැම ගොඩක් වෙලා තියෙනවා. ඉතින් ඒක Google search engine එකකින්ම ඒ කියන්නේ Google Chrome එකකින් Google search engine එකෙන් ChatGPT ට යනවට වඩා Microsoft Edge එක through ChatGPT කරන්ට් වෙන විදියට එයාලගේ ඒ companies collaborate වෙලා Google සමාගමට against විදියට වැඩ කරනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදියට තමයි guys Google සමාගම Samsung ලත් එක්ක මේ පාර එකතු වෙලා මේ වගේ වැඩියක් කරලා තියෙන්නේ. ඉතින් මේව තමයි Samsung සමාගම මේ පාර අලුතෙන්ම රිලීස් කරපු AI features. ඉතින් මේ features ගොඩක් සමහර කලින් රිලීස් වෙච්ච හැම flagship එක වගේම අපිට බලා ගන්නත් හම්බ වුණා. ඉතින් ඒක කොහොම වුණත් Samsung brand එකට කැමති කට්ටියට ඔන්න AI features ගොඩාරියක් මේ පාර add කරලා තියෙනවා. ඒ වගේම guys S Pen එක අපි දන්නවා Samsung Note series එක සහ S series එක connect වෙලා තමයි අලුතෙන් මෙන S24 කියලා ඒ හැම flagship device එකක්ම ආවේ. ඉතින් ඒ කියන්නේ අර S Pen එක හැම ෆෝන් එකක වගේ තිබ්බා. ඉතින් ඒ කොහොම වුණත් S series එකේ මේ පාර S Pen එක දීලා තියෙන්නේ Ultra ෆෝන් එකට විතරයි. Plus එකට සහ 24 එකට දීලා නැහැ. ඉතින් ඒ වගේම guys මේ S24 Ultra ෆෝන් එකේ කැමරා lens එක ගැන කතා කරලා පාඩ wide lens එක megapixel 200ක් ඒ වගේම megapixel 12ක ultra wide එකක් ඒ වගේම megapixel 50ක telephoto lens එකක් වගේම 3x zoom optical zoom එකක් වඩා megapixel 10ද බලා ගන්න පුළුවන් කැමරා setup එක. ඉතින් අපි දන්නවානේ Samsung phone වල තියෙන zoom range එක Apple phone වලට වඩා හොඳයි කියලා. ඉතින් ඒක තවත් accurate වෙන්න මේ වගේ කැමරා improvement එකකුත් මෙයාලා මේ පාරත් දීලා තියෙනවා. normally බැලුවොත් ඉතින් S24 සහ plus එක වෙනම විදිහටත් S24 Ultra කියන ෆෝන් එක වෙනම විදිහටත් තමයි හදලා තියෙන්නේ මේ පාරත්. මේකේ ඩිසයින් එක වගේ මේකේ ඇඩ් කරලා තියද්දී උලොත් ගොඩාරියක් වෙනස්. මොකද මෙච්චර කැමරා performance එකක් අනිත් දෙකේ දීලා නැහැ. ඉතින් ඔයාලට මෙන්න මේ පේන එකේ කැමරා performance ඒ වගේම මේකේ S24 එකේ 8GB RAM වෙනවා. අනිත් දෙකේම 12GB RAM වෙනවා. මේ වගේ බැටරි ලයිෆ් එක කතා කරොත් S24 එකේ මිලියන්ගේ 5000ක් වගේ අනිත් දෙකේ වඩා අඩු වෙනොත් දීලා තියෙනවා. ඉතින් සීරීස් එකේ ලොකම ෆෝන් එක S24 Ultra කියන එක. ඉතින් ඒකට මේ පාර ලොකු ප්‍රයොරිටි එකක් දීලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අනිත් ෆෝන් දෙකත් එක්ක සාපේක්ෂව බලද්දී මේක මොකක් හරි මාගනින් ස්වැච් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් ෆෝන් එකේ නේද දේවල් අනුමානෙන් පළල කමෙන්ට් සෙක්ෂන් වල දාලා තියෙනවා. මම මෙතන මොනවා හරි වැරදුනා නම් සහ තව දේවල් ඇඩ් වෙන්න ඕන වෙනස් වෙන්න ඕන වගේ නම් මේ හැමදේම පළල කමෙන්ට් සෙක්ෂන් වල දාලා තියන්න. ඉතින් මම වීඩියෝ බලන් පළවෙනි වතාව නම් guys TechnicallyAlex channel subscribe කරලා ඊගොල්ලෝ channel එකට set වෙන්නත් අවදක් කරන්න එපා. මේ වීඩියෝ එක යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. එයාත් තවත් ලයි වීඩියෝ එකකින් හම්බෙන්නකම් ගිහින් එන්නම්.